හායි යාළුවනේ Green Life YouTube channel එක තුලින් අද අපි පෙන්වන්නේ ගෑන් ළමයි ගොඩාක් වෙලාවට හොයන දෙයක් පිළිබඳව. ගෑන් ළමයි ගොඩාක් කැමතිනේ නියපොතු ලස්සනට තියාගන්න. ඉතින් අපි අද ඒ වෙනුවෙන් පෙන්වන්නේ nail art දාන භාවිතා කරන pen and brush set එකක් පිළිබඳව. මේ සෙට් එක මම ඕඩර් කරේ AliExpress එකෙන්. කලින් නම් දවස් 14කින් විතර ඕඩර් එක ගෙදරට ලැබුණත් දැන් ඕඩර් එක ගෙදරට ලැබෙන්න මාස 3ක් විතර ගත වෙනවා. ඔයා මේ වගේ අයිටම් එකක් ඔන්ලයින් ඕඩර් කරනවා නම් ඒකට ලැබිලා තියෙන රේටින් ස්ටාර්ස් ගාන බලලා ඒ වගේ මේකට ලැබිලා තියෙන කමෙන්ට් කියවලා බලලා ඒක බයි කරලා තියෙන ගානත් බලලා හොඳ අයිටම් එකක් තෝරලා ඕඩර් කරන්න අමතක කරන්න එපා. අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා මේ ටූල් කිට් එක ආධාරයෙන් nail art එකක් දාන්නේ කොහොමද කියලා ඔයාට පෙන්වන්න. ඉතින් අපේ වීඩියෝ ඔයාට බලන්න ඕන නම් අපිව subscribe කරලා bell button එක ඔබලා තියාගන්න අමතක කරන්න එපා. ගේම වලට හිතෙනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා like කරලා යාළුවන්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා.